Aibong all Hamadinatama. Welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලටත් පුළුවන් කොහොමද මේ ලස්සන ගවුම නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා මම අද පාවිච්චි කරනවා මද බුරුලක් සහිත බ්ලොක් එක. ඉතින් ඔයාලට මම දාලා තියෙනවා 2XL size එකට මේක නිර්මාණය කරගන්න පුළුවන් කියලා. ඉතින් මම මෙතන ඔයාලට පාවිච්චි කරන බේසික් බ්ලොක් එක ඒ වීඩියෝ එක බලලා මෙෂර්මන්ට් අරගෙන ඔයාලට පුළුවන් බේසික් බ්ලොක් එක හදාගන්න. ඊට පස්සේ මේ ආකාරයට ඔයාලා මුලින්ම ඉදිරිපස පතුරම අරගෙන වට ඇඳගලා ඉන ඩාට් එක ඒ වගේම අංශ ඩාට් එකත් නිර්මාණය කරගන්න. මතක තියාගන්න මේ විදිහට බස් පොයින්ට් එකටම ඩාට් දෙක නිර්මාණය කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතනින් අපේ මූලික කරපළලින් අඟල් භාගයක් වැඩි කරගන්න. ඒ වගේම අපි මෙතන පෙරමැද ඩාට් එකක් මහන්නේ නැහැ. අපි මෙතන ඕපන් එකක් කරගන්නවා. ඊට පස්සේ අපි අඟල් භාගයක් අපේ මූලික කරපළලින් වැඩි කරගන්නවා. ඉදිරිපස කරගැඹුර ඔයාලට 7ක් 8ක් 9ක් කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මම මේ විදිහට අඟල් 8ක් ගන්නවා. ඔයාලට ඒක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙතන මූලික කරපළලින් අඟල් භාගයක් වැඩි කරගත්තා. දැන් මම මෙන්න මෙතනින් මගේ උරහිස මුදුනෙන් අඟල් භාගයක් අඩු කරගත්තා. දැන් අපි වට කපා ගමු. ඉතින් මෙතනදී මම සායට පාවිච්චි කරන්නේ අංශක 180ක ප්ලේට් සායක්. ඔයාලට කැමති නම් A-line සායක් වුණත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට වට කපාගෙන ඔයාලා ඉන ඩාට් එකත් ඒ වගේම අංශ ඩාට් එකත් වහ ගන්න ඕන. වහගෙන පෙරමෙද ඩාට් එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඉන ඩාට් එකත් අංශ ඩාට් එකත් අයින් කරලා අපි අලව ගන්නවා. දැන් මම මේ විදිහට ඉන ඩාට් එක අගයත් අංශ ඩාට් එකට දීලා මේ විදිහට පෙරමැද ඩාට් එක ඕපන් කර ගන්නවා. ඉතින් මේ අවස්ථාවේ ඔයාලට වෙනත් කොලයක් මත මේක තියාගන්න පුළුවන්. දැන් මේ විදිහට මම ඉන ඩාට් එකත් වහ ගන්නවා. දැන් හොඳින් බලන්න අපි මේක ස්ලෑෂ් කරගන්න යන්නේ. ඉතින් මම ඔයාලට මේ පෙන්ලා දෙන විදිහට ඔයාලා තැන් දෙකකින් මේක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඊටත් වඩා ඕන නම් දාන්න පුළුවන්. ඒ වුණාට මේ ප්‍රමාණය ඇති. මේ විදිහට අපි මේක ඕපන් කරගන්නවා. ඉතින් මතක තියාගන්න ඕනේ ඔයාලා මේක වෙන් නොවනසේ කපා ගන්න ඕනේ පරිස්සමට. ඊට පස්සේ අපි වෙනත් කොලයක් අරගෙන ඒක මත තියලා මේක අලව ගන්න ඕනේ. අලව ගන්නකොට මතක තියාගන්න අපිට මේ අපේ බෙල්ට් එකටත් එක්කම මේ කොටස අලව ගන්න ඕන හින්දා මේ විදිහට අපි ඉඩ තියා ගන්න ඕන. එතකොට ඔයාලට මේක එකවර රෙද්ද මත තියලත් කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා පතරම මුලින් හදාගෙන මම මේ පෙන්ලා දෙන විදිහට මේ විදිහට අලවගෙන ඊට පස්සේ ඔයාලට මෙහුම් වාසි තියාගෙනම කපා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලා මේ ඈඩ් කරන ප්‍රමාණය ගැන සැලකිලිමත් වෙන්න. ඉතින් මම මෙතනදී අඟල් 2 තමයි තියාගෙන තියෙන්නේ. අපිට අපේ ඩාට් වහගත්තට පස්සේ අපිට එන ස්වභාවික එතන අඟල් 2යි වැඩිපුර අපි අඟල් තව 4ක් තියාගෙන තියෙනවා. එතකොට අපිට මෙතන අඟල් 6ක් තියෙනවා. දැන් මේ විදිහට ඔයාලා කර හැඩය ලකුණු කරලා තීරණය කරන්න ඕන. මෙන්න මේ විදිහට උස මැරින්න අපි කර ගැඹුරු ලකුණු කරගත්ත තැනින් දැන් මෙන් අපි මේ විදිහට ස්ලෑෂ් කරලා ඈඩ් කරලා තියෙනවා. එතකොට ඒ උසට තව අඟල් 10ක් හෝ 8ක් එකතු කරලා පටිය දිගට ඔයාලට කැමති ප්‍රමාණයට ගන්න පුළුවන්. ඉතින් සම්පූර්ණ පටිය දිග ඔයාලා ගන්නකොට අපි මෙතන මූට්ටුවක් එක්ක අපි මේක මහන්නේ. මේ මූට්ටුව ළඟ ඉඳලා අඟල් 15ක් වගේ දිගට ගත්තත් ප්‍රමාණවත් වෙනවා.
ඊට පස්සේ ඔයාලා මතක තියාගන්න ඕනේ මම මෙතන අඟල් 17ක් අරගෙන තිනේ. ඉතින් ඔයාලට 15ක් 17ක් එක කිසිම නීතියක් නැහැ. කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනදී අපි අඟල් එකක් හෝ එකහමාරක් මේ විදිහට මාක් කරන්න පුළුවන්. ඔයාලට ඒක ඇලයට මේ විදිහට හැඩ කරලා අඳ ගන්නත් පුළුවන්. කෙලින් ඇඳ ගන්නත් පුළුවන්. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට කර්ව් හැඩයක් මෙතන ලස්සනට හදා ගන්නවා. ඉතින් මේ වගේ කොටස් දෙකක් අපිට අවශ්‍ය වෙනවා. මැහුම් වාසිත් තියාගෙන තමයි ඔයාලා කපා ගන්න ඕනේ. ඉතින් මෙතන පළල අපිට එකහමාරක් තියාගෙන තියෙනවා. මෙන්න මෙතනින් අපිට අඟල් 6ක් තියෙනවා. මොකද අපි ඈඩ් කරලා ගත්ත ඒ කොටස් වලත් අපේ ඩාට් අපි වහගත්ත තැන් වලින් අපිට ස්වභාවිකම ආපු සංඛ්‍යාවත් ඔක්කොම අඟල් 6ක් තියෙනවා. ඉතින් අපි මේක කපා ගන්නකොට අනිවාර්යයෙන්ම මෙහුම් වාසි තියාගන්න ඕනේ. අංශයට අඟලක් තියාගන්න පුළුවන්. ඊට පස්සේ උරහිසට අඟල් භාගයයි. මේ තැන් වලට අඟල් භාගය. මම මෙතනදී මෙහුම් වාසි තියාගන්නේ. So you have to make sure to keep the seam allowance all around. ඉතින් මේ විදිහට ඔයාලා මේක කැමති හැඩයකට හදා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලා කොටස් දෙකක් කපා ගන්න ඕනේ. ඒ කපා ගන්නකොට අනිවාර්යයෙන්ම මෙහුම් වාසි තියා ගන්න ඕනේ. ඊට පස්සේ මේක මහ ගන්නකොට මං කියලා දෙන්නම් කොතනින්ද කට් මාක් දා ගන්න ඕනේ, කොතෙන්ටද ෆේසින් අලව ගන්න ඕනේ කියලා මං කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට ඔයාලා දෙකක් කපා ගන්න ඕනේ. මෙහුම් වාසි තියලා මම මෙතනදී කපන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලා මේ විදිහට කරගන්න ඕනේ. ඊට පස්සේ බලන්න මෙන්න මෙතනින් අපි කට් මාක් එකක් දා ගන්න ඕනේ. අපි හරියටම මේ නැම්ම, ඒ කියන්නේ මේ සීම් එක එන තැන මෙන්න මේ හරියට අපි කට් මාක් එකක් දාගන්න. මොකද අපි අපේ කර කොටස ෆේසිමක් තියලා තමයි මහගන්නේ. ඒක නිසා අපි කට් මාක් එකක් තියාලා මේ විදිහට වටේම අඟල් භාගේ මහ ගන්න ඕන. ඊට කලින් මතක තියාගන්න අපේ දැන් ඉදිරිපස පළු දෙක අපි මූට්ටුවක් දාගන්න ඕනේ. ඒ මූට්ටුව දාලා තමයි අපි මේ විදිහට වාටි මහ ගන්න. අර අපි කට් මාක් එක දාපු තැනට නවත්ත ගන්න ඕනේ. ඊට පස්සේ අපි කරපටි වලට ෆේසිං දා ගන්න ඕනේ. ඉතින් උරහිස් මහලා අත් දෙක අල්ල ගන්න අවශ්‍ය වෙනවා. දැන් අපි බලමු පිටුපස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් හරීම පහසුවෙන් කරගන්න පුළුවන් ගවුමක්. ඉතින් ඔයාලට මේ වගේ ගවුමක් වෙළඳපොලේ ගන්න ඕන ලොකු වේදමක් යනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ඔයාලගේ අතින්ම නිර්මාණය කරලා හැඩ බලන්න. ඉතින් ඉදිරිපසට ඔයාලා කරපළලින් අඟල් භාගයක් අඩු කරගත්තා වගේ පිටුපසටත් අඟල් භාගයක් අනිවාර්යෙන්ම අඩු කරගන්න ඕනේ. පිටුපස ඩාට් එක ඔයාලට මහ ගන්න පුළුවන්. ඉතින් මේක මද බුරුලක් සහිත බ්ලොක් එක තමයි මම අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට මේ විදිහට පිටුපස ඩාට් එකත් මහගෙන උරහිසින් අඟල් භාගයයි පිටුපස කරපළලින් අඟල් භාගයයි අඩු කරගන්න ඕනේ. මොකද අපි ඉදිරිපසට අඩු කරගත්ත නිසා. පිටුපස කර ගැඹුර ඔයාලට තව අඟල් 1කින් වැඩි කරගන්න පුළුවන්. ගැඹුර විතරයි. පළල අඟල් භාගයකින් තමයි මං වැඩි කරගත්තේ. ඊට පස්සේ අංශයෙන් අනිවාර්යයෙන්ම ඉදිරිපසින් සහ පිටුපසින් ඔයාලා 8න් 3ක් හෝ 8න් 4ක් හැඩ කරගන්න ඕනේ. අමතක කරන්න එපා පිටුපස කොටස මැද නැම්මකට ගන්න. දැන් අපි සායි කොටස තමයි නිර්මාණය කරගන්න යන්නේ. ඉතින් ඔයාලා මෙතනදී අංශක 180ට නිර්මාණය කරගන්නව නම් ඔයාලගේ මේ ඩාට් එහෙම මහලා ඔයාලගේ අඳින ඉන, ඒ කියන්නේ මේ පතුරුමෙන් ලබාගත් ඉන ඩාට් එහෙම මහලා පස්සේ තමයි ඔයාලා මැනගෙන ඒක 3.14න් බෙදාගෙන ඒකට එකතු කරගන්න ඔයාලගේ සායේ උස. ඊට පස්සේ ඔයාලට පුළුවන් උස වගේ තමන් හොයාගත්ත උස වගේ දෙගුණයක් රෙද්දේ පල්ලටත් තමන් ගණනය කරගත්ත හොයාගත්ත උස වගේ එක ගුණයක් උසටත් අරගෙන රෙද්ද නමා ගන්න. දැන් මට මෙතන මගේ බෙදලාපු අරේ සංඛ්‍යාව වෙනවා 8.917. ඔයාලට මෙතන 8ක් හෝ 8හමාරක් හෝ 9ක් ගන්න පුළුවන්. මෙතන 9ක් ඔයාලා ගන්නව නම් ඒ උසට එකතු කර ගන්න ඕන අඟල් 30ක්.
එතකොට 30යි 9යි 39යි ඒක දෙකෙන් වැඩි කරගත්තාම අපිට එනවා අඟල් 78ක්. එතකොට පළල ඔයාලා ගන්න ඕන අඟල් 78ක්. රෙද්දේ උස විදිහට ඔයාලට අවශ්‍ය වෙනවා අඟල් 39ක්. ඉතින් මේ විදිහට රෙක්ටැන්ගල් එකක් හැඩයක් තමයි ඔයාලට නිර්මාණය කරගන්න වෙන්නේ. ඉතින් මේ සායි කොටස නිර්මාණය කරගන්නට ඔයාලට පතුරාම අවශ්‍ය නැහැ. කෙලින්ම රෙද්ද මත කරගන්න පුළුවන්. මෙතනදී මම කපාගෙන තියෙනවා කොලයක්. මෙතනදී උස වගේ දෙගුණයක් මම රෙද්දේ පල්ලට අරන් තියෙනවා. ඉතින් ඔයාලා හිතන්න මේක රෙද්ද කියලා. ඊට පස්සේ ඔයාලට මේක දෙකට නමාගෙන ඔයාලා හොයාගත්ත අරේ තියෙනවානේ 8මාරක් හෝ 9ක් හෝ ඔයාලා හොයාගත්ත ගාන ස්ටවුන් ගානක් කරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ඉහළ කෝණේ ඉඳලා මේ හොයාගත්ත අරය පහලට ලකුණු කරන්න. දැන් ඔයාලට පේනවා මේ විදිහට ඉතාම පහසුවෙන් ඔයාලට පුළුවන් සායි කොටස නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලට ෆුල් ප්ලේයර්ට ඕන නම් 3.14න් බෙදන්න නැතුව 6.28න් බෙදාගෙන හදාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් A line සායක් නිර්මාණය කරගන්නත් පුළුවන්. ඉතින් අත් කොටස නිර්මාණය කරගන්න හරිම ලේසි. මේ විදිහට බේසික් බ්ලොක් එක හදාගන්න ඕන. ඔයාලගේ පතුරුමින් ලබාගත්ත අත් කොටස තියෙනවනේ ඒක මැනලා ඊට පස්සේ ඔයාලා ඒක 4න් බෙදාගෙන අඟල් භාගයක් අඩු කරලා ක්‍රවුන් උස හොයාගෙන මේ විදිහට ඔයාලට මූලික අත හදාගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් නැවත ක්‍රවුන් උස අඟල් 2කින් වැඩි කරගන්න. ඒ වගේ මෙතන අත පහලට පොඩි ගැද එකක් ගිහින් තියෙනවා. ඒ නිසා ඔයාලා මේ හදාගත්ත අත තියෙනවනේ ඒක මේ විදිහට කෙලින් කරලා ඇඳ ගන්න. ඉතින් මේ විදිහට ගොඩාක් රැලි කොටසක් ගිහින් නැති නිසා මෙතන ඔයාලට පුළුවන් මේ ප්‍රමාණය ඔයාලගේ අතේ රැලි සඳහා පාවිච්චි කරන්න. ඉතින් ගොඩාක් ඕනනම් මේක ස්ලෑෂ් කරලා හදා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ පුංචි ප්‍රමාණයකින් ඔයාලට මේ ලස්සන අත නිර්මාණය කරගන්න පුළුවන්. අමතක කරන්න එපා ක්‍රවුන් උසත් අඟල් 2කින් වැඩි කරගෙන මේ අත නිර්මාණය කරගන්න. එතකොට ඔයාලට ඉහළටත් යම්කිසි රැලි ප්‍රමාණයක් ලබා දෙන්න පුළුවන්. ඉතින් ගොඩක් අත්මෝස්තර මගේ channel එකේ මම කරලා තියෙනවා. ඒ වගේම ඇඳුම මහගන්න වීඩියෝස් ගොඩක් තියෙනවා. ඒ වීඩියෝස් උත් බලලා ඔයාලට මහන දැනුම වැඩි දියුණු කරගන්න පුළුවන්. ඒ වගේම මම 5XL දක්වා UK size වලින් sizes දාලා තියෙනවා. ඉතින් ඉදිරියේදී ඔයාලට ලංකාවේ sizes වලට ඒ වගේම ඔයාලටම business එකක් කරගන්න, grading කරගන්න, sizes chart හදාගන්න මේ හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන්. මගේ දෙසැම්බර් මාසයේ පවත්වන ක්ලාස් වලට සම්බන්ධ වුණොත් ඉතින් දැනට ඔයාලට මම මෙතන දාලා තිනවා UK size වලට. ඉතින් ඔයාලට පුළුවන් ඒ බ්ලොග් වලට ඔයාලගේ මූලික පතුරුවම ඉගෙනගෙන මේ විදිහට ඕනම මෝස්තරයක් නිර්මාණය කරගන්න. ඉතින් අමතක කරන්න එපා UK size හැමෝටම හරියන්නේ නැහැ. මොකද ලංකාවේ දේශගුණීය මේ හැම දෙයක්ම අනුව අපේ ශරීරයේ සමහර අයගේ හැඩතල වෙනස් වෙන්න පුළුවන්, මිමි වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලට වඩාත් ගැඹුරින් ඉගෙන ගන්න කැමති නම් මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙලා ඔයාලගේ මිමි වලට semi fitted, fitted, casual මේ හැම දෙයක්ම නිසියාකාරව ඔයාලට ත්‍රිමාණ හැඩේ වැඩිපුර දාලා කොහොමද ඇඳුම් නිර්මාණය කරගන්නේ, sizes කරගන්නේ මේ හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන්. අමතක කරන්න එපා යාළුවොත් එක්ක මගේ වීඩියෝ ෂෙයා කරගන්න. ඒ වගේම like දාන්න, comment දාන්න අමතක කරන්න එපා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්නත් අමතක කරන්න එපා. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.